අද දවසේ ඊටමත් වටිනා කාමයෙන් අන්ධ වූ ලෝකයට ඒ කාමයේ නැමැති කාන්තාරයකට වහින වැස්සක් වගේ ඊටමත් මිහිරි දහම් වරුසාවක් මේ හෝරාවේ ඔබට ශ්‍රවණය කරන්න පුළුවන්. මේ විස්තර ටික කන් වලට අහගෙන හිටියත් සැපයක්. එච්චර අපි මුලා වුණ ලෝකය ගැන තේරෙන්න ගන්නවා. මම කල්පනා කළා මේ ලෝකේ ගොඩාක් මිනිස්සු මැරුණට පස්සේ සතර අපායට යන්නේම මේ කාමයේ මුල් කරගෙන. මෙච්චර උතුම් ශ්‍රී සද්ධර්මයක් ඇහෙද්දි මෙච්චර උතුම් ධර්මයකුත් අපිට තියෙද්දි මේ නොමග යන්නේ සිත පරණ පුරුද්දට වැටෙන්නේම මේ කාම නැමැති සැඩපහරට අහු වෙලා තියෙන නිසා. පැවිදි වෙන්න ආසා හිතෙන ළමයි ඉන්නවා. ඒ අයට කඩා ගන්න බැරි බන්ධනේ කාම බන්ධනේ. පැවිද්ද උතුම් මහානකම උතුම් කියලා හිතෙනවා. කාම බන්ධනේ කඩා ගන්න අමාරුයි. බය හිතෙනවා. පැවිද්ද ප්‍රපාතයක් වගේ පේනවා. කාමෙන් අන්ධ වුණ ලෝකෙට අම්මා තාත්තා තෑරලා කසාවත් දරාගෙන වන ගොමුවල තියෙන කුටි සෙනසුන් වල වාසය කරන ජීවිතේ බයක් හිතෙනවා. වෙලාවට කියන ඔය කැලේ කොහොම ඉන්නවද දන්නේ නැහැ. රාත්‍රියට ආහාර ගන්න නැතුව කොහොම ඉන්නවද දන්නේ නැහැ. අම්මා තාත්තා අතහැරලා කොහොම ඉන්නවද දන්නේ නැහැ. කියලා අර බය හිතෙනවා. ඒ හැමතැනකම තියෙන කාම බන්ධනය. බුදුරජාණන් වහන්සේ වදාළා කාමයෙන් අන්ධ වුණ ලෝකෙට පැවිද්ද ප්‍රපාතයක් වගේ කියලා. භාග්‍යතුන් වහන්සේ කල්පනා කළා කියනවා භාග්‍යතුන් වහන්සේටත් බෝධිසත්ව කාලේ පැවිදි වෙන්න හිතුණා කියනවා. ඒ අර සතර පෙර නිමිති දෙකලා ඒ පැවිදි වෙන්න හිතුවට හිතුන වේගෙට පැවිදි වෙන්න බැයිලු. ඒකට භාග්‍යතුන් වහන්සේ බෝධිසත්වෝ කල්පනා කළා කියනවා දැන් මම මේ මහාන වෙන්න හිතනවා ඒ වුණ මං හිතන වේගෙට මට මේ පැවිද්දට මම යන්නේ නෑනේ. බෝධිසත්වයන්ට කල්පනා වුණා කියනවා මට මේ කාමයේ අත්හරින්න බැරි. කාමයේ ආදීනව මං සිහි කරන්නේ. පැවිද්දේ ආනිසංස මං සිහි කරන්නේ. ඒකයි මෙතන තියෙන ප්‍රශ්නේ කියලා බෝධිසත්වයන්ට තේරුණා කියනවා. දැන් සමහර ළමයි අපෙන් ඇවිල්ලා අහනවා ඇයි ස්වාමීන් වහන්සේ අනේ මහාන වෙන්න යන්න හිතෙන්නේ නැත්තේ? අනේ කොච්චර හොඳද මේ පැවිද්ද? උතුම් බුද්ධ ශාසනයක් කලාතුරකින් මේ බුද්ධ කාලයේ අවසාන යුගයේ ලොකු ස්වාමීන් වහන්සේ වගේ උතුම් ගුරුවරයෙකුත් ඉද්දී අපිට පැවිදි වෙන්න මේ ඇත්තන් හොඳයි ඒ වුණාට මේ හිතට හයිය එන්නේ නැහනේ කියලා කියනවා. ඒකට දෙන්න තියෙන උත්තරේ තමයි ඒ හයිය හිතට එන්නේ නැත්තේ කාමී ආදීනව හිතන්නේ. පැවිද්දේ ආනිසංස හිතන්නේ. ඊළඟට ඔය අමතර කාරණාව මම කිව්වේ. මහා බෝධිසත්ව කියන යම් දවසක මම කාමයේ ආදීනව හිතුවාද පැවිද්දේ ආනිසංස හිතුවාද ආන්න එදාට මට ගිහිගේ අත්හැරලා අබිනිෂ්ක්‍රමණය කරගන්න පුළුවන් වුණා කියනවා. ඊළඟට තමයි දැන් සමහර මිනිස්සු මැරිලා ගොඩාක් ඒ උපන් ජීවත් වෙච්ච ගෙදරම මල පෙරේතු වෙලා උපදිනවා. ගේ අත්හැර ගන්න බැරුව. සමහර අය මැරිලා තමන්ගේ බිරිඳ ළඟට වෙනවා බිරිඳ අත්හැර ගන්න බැරුව. දරුවෝ අත්හැර ගන්න බැරුව. මුණුබුරුව අත්හැර ගන්න බැරුව ඒ වගේම උපදිනවා. තමන්ගේ ගමේම උපදිනවා. තමන්ගේ වතු පිටිවලම උපදිනවා. ප්‍රේත ලෝක. ඇයි මේ අතහැර ගන්න බැරුව? ඊළඟට ඔන්න තරුණ සමාජය ගත්තට පස්සේ කාමෙන් අන්ධ වෙලා. හිතට ලොකුම සැපය දෙන්නේ කාමෙන් කියලා හිතන්නේ. සැඩ පහරකට අහු වෙලා යනවා කොල්ල කෙල්ල ටික. මාධ්‍ය කාමයේ ඉස්සරහට දානවා.
ඕනම දෙයක් අපි කියමු පනාවක් විකුණන්නත් කෙල්ලෙක්ගේ රූපයක් දාන්න. හොඳට බලන්න. එතකොට අර මිනිස්සුගේ හිත ඇවිස්සෙන්නේ යමකින්ද ඒවම දානවා. ඉතින් ළමාලා අපිටි ආච්චිලා සීයලා අම්මලා තාත්තලා ඔක්කොම එක රංචුවට කට අරගෙන බලාගෙන ඉන්නවා. ඉතින් මේ ලෝකේ මේ පින්වතුන් කල්පනා කරන්නේ මේ වගේ නිදහස් වීමක් නැද්ද? ඊළඟට ඒ අතර තව තියෙනවා. තව ඔය අතර ඔන්න දැන් ওই කාම සැඩ පහරටත් අහු වෙලා ඉද්දි ඔන්න කලාතුරකින් බනකුත් අහනවා. එහෙම නැත්නම් සංසාරේ පිනකට හිතට පීඩනයකුත් දෙනවා. උඹ මේ කාම ආසාව උඹගේ වැඩි. උඹ මේ එක එක දේවල් වලට ඇබ්බැහි වෙලා වැඩි. හිත විසිරෙනවා වැඩි කියලා හිතටත් සංඥාව දෙනවා. එතකොට එයාලට මේකෙන් ගැලවෙන්න ඕන. ඒත් ගැලවෙන්න විදිහක් නැහැ. අද එපා කියන දේ හෙට ඕන. ආයෙනම් මම මේ දේ කරන්නේ නැහැ කියලා හිතනවා. ආයෙත් ඊළඟට ඒ වරදට පෙළඹෙනවා. තමන්ගේ හිතේ තියෙන ආශාවල් වලටම පෑහිලා යන යාළුවෝ හම්බ වෙනවා. තැන් හම්බ වෙනවා. පුදුම සහගත ලෝකයකට වැටුණා. ඉතින් ආන්න ඔය ලෝකේ ගැන ජීවිතේ ඒ ලෝකයේ ගැන ප්‍රඥා ඇසින් බලන ක්‍රමයක් කියලා දෙන්නම් අද. බුදුරජාණන් වහන්සේ මේ කාමයේ දිහා බලන්න කිව්වා. ඒ කියන්නේ අඹදරුවෝ යාන වාහන වතු පිටි වලින් සතුටු වෙවි ඉන්න. කාම ආසාවෙන් කාම තෘප්තිය හොයන, ඇහැට ආසාව ඇති වෙන රූප හොයන, කනට ආසාව ඇති වෙන ශබ්ද හොයන, නාසයට ආසාව ඇති වෙන සුවඳ හොයන, දිවට ආසාව ඇති වෙන රසය හොයන, කයට ආසාව ඇති වෙන පහස හොයන. මෙන්න මේ කාම මඩ ගොහරුවේ වැටිලා ඉන්න කෙනෙකුට ජීවිතේ දිහා බලන්න බණපදයක් මේ කියන්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා ඔන්න මේ කියන ඒවා ඇත්තද කියලා බලන්න. මම මේ කියන එක බුද්ධ වචනේ ඇත්තද කියලා බලන්න. අප්පසාදා කාමා වුත්තා භගවතා බහූ පායාසා ආදීනෝ ඉත් බිහිවෝ. බුදුරජාණන් වහන්සේ වදාලා අප්පසාදා කාමා කාමී ආස්වාදේ චුට්ටයි කියලා බුදුරජාණන් වහන්සේ වදාලා බහූ පායාසා විහෙස වැඩි, පීඩාව වැඩි, දුක වැඩි. චූටි ආස්වාදයක් තියෙනවා. ආදීනෝ ඉත් බිහිවෝ ගොඩාක් ආදීනෝ. දැන් අපි කියමු කාම ආසාව මුල් කරගෙනම විවාහයක් වෙනවා කියලා. ආස්වාදේ චුට්ටයි. ඊළඟට ගෙවල් දොරවල් හැදීම, ඇඳුම් පැළඳුම් ගැනීම, නඩත්තු කිරීම වෙහෙස ගොඩයි. හම්බ කරන්න සිද්ධ වීම, ඊළඟ ලෙඩ දුක් වලට දැන් තනියෙන් හිටියම නම් Taman තනියෙන් ඉස්පිරිතාලේ යන්නේ. Taman ලෙඩ වුණොත් ඉස්පිරිතාලේ යන්නේ. දැන් තවත් අය ලෙඩ වුණොත් ඉස්පිරිතාලේ යන්න ඕන. තනියෙන් හිටියනම් Tamanට විතරයි ඇඳුම් ගේන්න තියෙන්නේ. තවත් අයට ඇඳුම් ගේන්න ඕන. තනියෙන් හිටියනම් කොහේ හරි ගිහිල්ලා ඇවිදලා ඕන වෙලාවක එන්න පුළුවන්. දැන් වෙලාවට ගෙදෙට්ට එන්න ඕන, ළමා ලපට ඉන්න ඕන. දුක ආදීනව ගොඩයි. චූටි සැපයි. අර ඇහැ පහළ නොවුන කෙනාට ආදීනව දකින්න ඇහැ පහළ නොවුනට පස්සේ එකම එක දෙයයි පේන්නේ. ඒ තමයි ආස්වාදය. ආස්වාදේ. ඒ ටීවී වලින් දකිනවා අත් අල්ලගෙන ජෝඩු යනවා. දකිනවා. ඊළඟට බස් එක යනකොට පාරයිනේ බංකුවල කොල්ල කුරුට්ටෝ කතා බහ කරගෙන ඉන්නවා, ජෝඩු කතා කරගෙන ඉන්නවා දකිනවා. ආසයි තෙනවා. අප්පසාදා කාම. අල්ප ආස්වාදේ. ඔබගේ හිත පිනවන යම් කාම සැපයක් ඔබගේ හිත හොයනවා නම් ඒක දිහා බලන්න දෙන්න. අප්පසාදා චූටි සැපයක් තියෙනවා. ගොඩක් වෙහෙසෙන්න ඕන. ආදීනව ගොඩයි. ප්‍රශ්න ගොඩයි. ඊට පස්සේ ඕන්න කාමී ඇත්ත.
කාමයේ ඇත්ත. ඊළඟට අට්ටිකංක ලූපමා කාමා බුද්ධා භගවතා. බුදුරජාණන් වහන්සේ වදාළා මේ කාමය ඇටකටු කෑල්ලක් වගේ. මොකද්ද මේ ඇටකටු කෑල්ලක් කියන්නේ? දක්ෂ ගවඝාතකයෙකෝ ඔහුගේ ගෝලෙකෝ හොන්දට ගවයෙක්ගේ ඇටකටුවක් මේ රහිනවා මස්. රැහැලා හොන්දටම ඇටකටුව සුද්ධ කරනවා. දැන් මස් ටික අරන් ඉවරයි. විසික කරන ඇටකටුව දෙනවා මිනිස්සෙකුට. ඒ මිනිස්සයා ගෙනල්ලා මේක බලු කුක්කෙකුට දෙනවා. බලු කුක්කා මේක ලේ සුවඳට, ලේ රහට ලෙව කනවා. අතාරින්නේ. දැන් කියන්න බඩ පිරෙනවද? බඩ පිරෙන්නේ. ඇටකට්ටක් ලෙව කනවා වගේ අපි මෙතෙක් කාලයක් කාමාශාව තෘප්තිමත් කරගන්න හැදුවේ. ඉවරයක් නැහැ. ඇති කියලා දෙයක් නැහැ. පිරිච්ච දෙයක් නැහැ. ඇටකටු කෑල්ලක් ලෙව කනවා වගේ. දැන් කන බොනේකුණත් බලන්න. කනවා ඉවරයක් නැහැනේ. බලු පැටියෙක් ඇටකටුවක් ලෙව කනවා වගේ. බඩ පිරෙන්නේ නැහැ. ජීවිතය දිහා බලන්න. මට වැඩිය සමහරලාට ඔබට කල්පනා ශක්තිය ඇති. මට වැඩිය ඔබට විමසන්න පුළුවන්. එහෙනම් මම මේ කියන එක විමසන්න. ඇටකටුවක් බල්ලෙක් ලෙව කනවා ඉවරේකුත් නැහැ. ඌ අතාරින්නෙත් නැහැ ලී රහට. සමහරට තමන්ගේම දත් ලෙව කාලා දිව හැපිලා තමන්ගේම ලී රහ තමන්ට දැනෙනවා ඇති. ඒත් බල්ලා ලෙව කනවා අතාරින්නේ නැහැ. ආන්නේ වගේ කාමාශාව. හිතේ කාමයට තියෙන කැමැත්ත, කාමයේ හොයන ගතිය අත්හරින්නේ. ඇති දේකුත් නැහැ. පිරිච්ච දේකුත් නැහැ. තමන් හොයන දේ තෘප්තිමත් වෙලත් නැහැ. අතාරින්නෙත් නැහැ. ඇටකටුවක් ලෙව කන බලු පැටියෙක්ගේ කාමයේ හොයන යන කෙනාගේ වෙනසක් නැහැ. අප්පසාදා කාම අල්ප ආස්වාදයයි. බහූ පායාසා ගොඩාක් වෙහෙසයි, පීඩයි. ආදීනව ගොඩායි. ළමෙක් ඉගෙන ගන්න කොච්චර මහන්සි වෙනවද? රිසල්ට් එක ආවා කියන සතුට තියෙනවා. දැන් රිසල්ට් සීට් එක එනවා ඔන්න සතුටුයි. ඒ සතුට ආවට පස්සේ අවුරුදු 11ක් විඳපු දුක අමතකයි. අවුරුදු 13ක් විඳපු දුක අමතකයි. ඊට පස්සේ 10 දුක් විඳලා කැම්පස් ගිහිල්ලා ඔන්න එනවා රස්සාවක් හම්බෙනවා. රස්සාව හම්බෙච්ච ගමන් අච්චර අවුරුදු 20 ගාණක් විඳපු දුක අමතකයි. රස්සාව නැමැති ආස්වාදේ පේනවා. ඊට පස්සේ ඔන්න ණය වෙලා ගෙයක් හදනවා. ගේ නැමැති ආස්වාදේ පේනවා. ණය ගෙවන්න ඕන කියන දුක පේන්නේ නැහැ. දරුවෙක් හම්බ වෙනවා. දරුවෙක් ලැබුණා කියන ආස්වාදේ පේනවා. මේ දරුවන්ට උගන්වන්න ඕන, ලෙඩ දුකට මහන්සි වෙන්න ඕන, නිදි වරාගෙන ඉන්න ඕන, දරුවන්ගේ ප්‍රශ්න වලට අත දාන්න ඕන. මොන් අනාගතේ හැදෙයිද නැහැදෙයිද, හොරෙක් වෙයිද, මංකොල්ලකාරයෙක් වෙයිද? ඒ ආදීනව ටික පේන්නේ. දරුවා නැමැති ආස්වාදේ පේනවා. ආදීනව ගොඩයි. මා මේ කියන දේ විමසා බලන්න. ඔන්න ඇටකටුවක් වගේ කාමය. ඊට පස්සේ මාංශපේසූපමා කාමා වුත්තා භගවතා. මස් කැටියක් වගේ කියනවා. මොකද්ද මේ මස් කැටියක් වගේ කියන්නේ? උකුසෙක්. මස් කැටියක් මේ දැහැගෙන ආකහේ පියාඹනවා. පියාඹනකොට අනිත් උකුස්සු ටික ඇවිල්ලා වට වෙලා කොටනවා. මොකක් ගන්නද? අර මස් කැටිය ගන්න. අර මස් කැටි අරන් යන මේ උකුස්සට බේරෙන්න නම් අත්හරින්නම වෙනවා. මොකද්ද? අර මස් කෑල්ල. බේරෙන්න නම් අත්හරින්න වෙනවා.
නැත්තම් කොටනවා. අනිත් උකුස්සෝ. දැන් බලන්න Taman දිහා බලන්න. අන්න කාමී මස් කෑල්ලක් වගේ. වාහනය නැමැති කාමී අපි අල්ලාගත්ත ගමන් ඔන්න ට්‍රැෆික් ලට ගෙවන්න ඕන. බනින්න ඕන. පොලිසිය යන්න ඕන. සර්විස් කරන්න ඕන. ඊළඟ වාහනේ රකින්න ඕන. මස් කෑල්ල අල්ලගෙන ඉන්නේ අපි. ඊළඟට හොඳ නෝනා කෙනෙක් ගන්නවා. ඊට පස්සේ බලනවා මිස් කෝල් ඇවිල්ලාද? ගෙදරට කවුද ආවේ? මෙයා කාටවත් hina වෙලාද? මෙයා මැසේජ් දාලාද? ඔන්න දැන් අර මස් කෑල්ල අල්ලගෙන දඟලනවා. ඊඩමක් ගන්නවා. ඊළඟට ඒ වගේ දඟලනවා. දැන් දරුවෝ අල්ල ගන්නවා. ඊට පස්සේ දරුවෝ කොහෙද ගියේ? දැන් සිද්ධ වෙනවා. සිද්ධ වෙනවා මේවා කරන්න. පාප මිත්‍රෙක් ඇසුරට වෙනවද? මේක කුඩු ගහනවද? බොනවද? කොහෙද රස්තිය අද ගියේ? කොච්චර දේවල් හොයන්න තියෙනවද? කාමය. දැන් ෆෝන් එකක් අතට ගැනීම තුල පවා බලන්න. ඊට පස්සේ මේක රකින්න බෑ. ඊට පස්සේ මේකට ලොක් දානවා. ඊළඟට මේක charge කරගන්න ඕන, data දාන්න ඕන, reload කරන්න ඕන. ඊළඟට මේකෙත් එක එක දේවල්. ඊට පස්සේ යනකොට දොර වහනවා, ලොක් කරනවා. නිතර බලනවා, අතේ තියා ගන්නවා. මේ දුක් ටික කොහොම මස් කෑල්ල දැහැගෙන ඉන්න උකුස්සා වගේ. අනිත් උකුස්සෝ කොටනවා. ඊට පස්සේ මිනිස්සු නඩු දානවා. මිනිස්සු නඩු දාන්නේ සතර සතිපට්ඨානෙ වඩනවටද? දැන් ওই නෝන්ලා මහත්තයලා මේ නඩු දාගෙන පවුල් කඩකප්පල් වෙන්නේ මහත්තයා සතර සතිපට්ඨානෙ වඩනවා කියලාද? කාමයේ මුල් කරගෙන. කාමයේ මුල් කරගෙන. මේ විඳින දහදුක් කන්දරාව. ඊළඟට මිනිසුන්ගෙන් බැනුම් බස් වල යනකොට කොන්දොස්තරලාගෙන් බැනුම් අහලා ඩ්‍රයිවර්ගෙන් බැනුම් අහලා හිටගෙන මිනිස්සු කකුල් පාගනවා, තෙරපෙනවා, තල්ලු කරනවා. මේ ඔක්කොම දුක් විඳගෙන යයි මේ ජීවත් වෙන්න, කාම සැපේ විඳින්න. අර මස් කෑල්ල දැහැගත් උකුස්සට මස් කෑල්ල දැහැගෙන ඉන්න නිසාම අනිත් උකුස්ස කොටන ඕක ගන්න. ඒ වගේ අපි මේ කාමයේ අල්ලාගෙන ඉන්න නිසාම අපිට තියෙන දුක්ඛන්දරා. මේක අතෑරපු ගමන් මොකවත් නැහැ. අල්ලාගත්ත නිසා කාමයේ මස් කුට්ටියක් වගේ. අනිත්යෙන් ඔක්කොම බැල්ම හොයන්නේ මේ එක එකාගෙන් බැනුම් අහන්න සිද්ධ වෙන්නේ. ඒ ඔක්කොම කාමයේ අල්ලාගත්ත නිසා. හොඳට බලන්න කාම සම්පත්තියක තමයි එන්නේ අනිත් අයගෙන් බැල්ම. අධිහුණියම් කරනවා, කොඩි වින කරනවා. මස් කුට්ටිය අතහැරපු තැන නැහැ. ඊට පස්සේ තියෙනවා අප්පසාදා කාම. ඒ නිසා අල්ප ආස්වාදයක් තියෙනවා කාමේ. ඒ නිසානේ සිහින ලෝකෙක අතරමං වෙන්නේ. බහූ පායාසයි නඩ ගොඩාක් වෙහෙසයි, පීඩයි. ආදීනෝ එක්ත බියෝ ගොඩාක් ආදීනෝ තියෙනවා කාමේ. ඊළඟට තිනුක්කූපමා කාමා වුත්තා භගවතා. තිනුක්කූපමා කාමා වුත්තා භගවතා කිව්වේ තනහුලක් වගේ. හුළු අත්ත. කාමයේ හුළු අත්තක් වගේ. ඒ තමයි හුළු අත්ත අල්ලාගත්තට පස්සේ හුළු අත්ත පිච්චි එනවා. දැන් මේක අතෑරියේ නැත්තම් මොකද වෙන්නේ? තමන්ගේ මත හුළු අත්තට පිච්චෙනවා. නුවණින් දකින්න කෙනා අත්හරින්න ඕන. කාමේ හුළු අත්තක් වගේ. තමන්ගේ gedara නිසාම පෙරේතෙක් විච්චයි නැද්ද? තමන්ගේ සල්ලි නිසා මේ ලංකාවේ ප්‍රසිද්ධ කෙනෙක් මේ ටික කාලයකට කලින් මැරුණා. මගේ බැංකු පොත කෝ කියලා. බැංකු පොතේ කෝටි 300ක් තිබිලා කියලා අපිට කියපු කෙනා කිව්වේ. ඒතකොට මැරුණේ කෝ කියලා. ඒතකොට කෝටි 300කින් එයාට ලැබලා දුන්න දායාදේ මොකද්ද? දුගතියනේ. සල්ලි වලට ආසාවෙන් මැරුණේ. ඉතින් ඒ නිසා බලන්න මෙහෙන්
ඒ තමන්ම අල්ලගෙන හිටපු හුලුවත්තම තමන්ම පිච්චුවා. ඊට පස්සේ දැන් ඔන්න සමහරලාට මහාන වෙන්න එන ඔය සමහර කලාතුරකින් එන අය අතර ඔන්න අපිට තේරෙනවා මෙයාගේ ඇඟේ කවුරු හරි අමනුෂ්‍යෙක් ඉන්නවා. පස්සේ බලනකොට අම්මා. බලනකොට පොඩි කාලේ අම්මා මැරිලා. ඊට පස්සේ ඇඟට ඇවිල්ලා අයියේ. තමන්ගේ දරුවා කියලා සතුටු වුණා. මැරෙනකොට දරුවා මතක් වුණා. පෙරේතෙක් වෙලා ඇඟට ආවා. සතුටු වෙච්ච දේම තමාව පිච්චුවා. ප්‍රේතෙක්. හොඳට කල්පනා කරන්න. තමන්ගේ බිරිඳ ස්වාමියා නිසා, ඉඩකඩන් නිසා, වතු පිටි නිසා. ඒකෙම තමන්ගේට එළිය දුන්න දේම තමාව පුච්චුවා. ගොඩාක් ඔය පරණ වාහන වල ගොඩාක් තියෙන අරුබුදයක් තමයි වාහන වල ඒ වාහනේ ඉස්සෙල්ලාම ගත්ත මිනිස්සයා වාහනේම ඉන්නවා පෙරේතෙක් වෙලා. ගොඩාක් පරණ වාහන වල තියෙන එකක් ඔය. ඒකට හේතුව මොකද? ඇයි බොහෝ කාලයක් මහන්සි වෙලා සල්ලි හොයාගෙන අමාරුවෙන් ගන්න. ඒතර ගමට නගරයට පළවෙනි වාහනේනේ. අලුත් වාහන හරි ආසාවෙන් යනෝක පිහිනවා, සෝදනවා, හරි ආසයි වාහනේට. ඔහොම ඔය ගම් වල බයිසිකලයක් ගත්තාට පස්සේ බලන්න පිහිනවා, හොදනවා. ඒකට ආසයි. ඊට පස්සේ ඒවම හිතා මැරෙනවා ඒකෙම උපදිනවනේ. ඇයි අල්ලාගත්ත දේ අර හුලුවත් අතෑරියේ නැහැ. ඒ හුලුවත්තෙම තමන් පිච්චුණා. කාමය. අර එක ප්‍රදේශයක ආච්චි කෙනෙක් මෙහෙ වෙලට ගිහිල්ලා පලානෙලාගෙන එනකොට උන්ද මූණ හොදන්න ඇලට පාත් වෙලා උන්දගේ තියෙන එකම බාට කුට්ටම තියෙන්නේ. බාට දෙක කකුල් වතුරෙන් හොදනකොට එක බාට එකක් ගියා. මුන්ද අනේ කියලා ඒකට පාත් වෙනකොට ඇලට වැටුණා. වයසක උන්ද මැරුණා. මැරිලා දැන් දුවට ආවෙස් වෙලා කියනවා මට බාට දෙක දියන් කියලා. මේ සොච්චම් බාට එකක් විසින් ඒ ආච්චි මල පෙරේතෙක් කළා. ඇයි තමන්ගේ බාට දෙක කියලා ඒ කාම සැපේ අත්හැරියේ නෑ. ඒකත් අල්ලගත්තා. හුලුවත් අල්ලගත්තා. හුලුවත් අල්ලගත්ත නිසා ඒකෙන්ම පිච්චුණා. ඒ නිසා මේ කාම සැපේ අල්ලගෙන කාම සැපේ මත් වෙලා කාම මඩ ගුරුවේ හිත කාමයේ හිටියොත් ඕකෙන්ම පිච්චිලා යනවා. ගොඩාක් අය පිළිගන්නේ දැන් ඔය ෆෝන් වලින් එහෙම ජරාව බල නරක දේවල් බල එබ්බැහි වෙලා ඉන්නවා. හරියට මේ අලුත් ජෝඩු ප්‍රශ්න කතා කරනවා කියලා ලියලා එවනවා. ප්‍රශ්න මොනවද ප්‍රශ්න? විවාහ වෙලත් මිනිස්සු අතාරින්නේ නැහැ ෆෝන් එකෙන් බල ඉන්නේවා. නෝන අතාරින්නේ නැහැ ෆෝන් එකෙන් බල ඉන්නේවා. තනිකඩව ඉන්න කාලේ යාලා හිතනවා අපි මේ තනිකඩව ඉන්න නිසා මේ කාම ආසාව කියලා ෆෝන් එකට ඇබ්බැහි වෙනවා. නමුත් ඒක ඇබ්බැහි වීමක් විදිහට වෙනවා. විවාහ වුණාට පස්සෙත් අත්හරින්න බෑ. නෝනට නිින්ද යනකල් ඉන්නවා මහත්තයා ෆෝන් එක ඔබන්න. මහත්තයාට නිින්ද යනකල් ඉන්න නෝන ෆෝන් එක ඔබන්න. අමුතු ලෝකික සැපයක් හොයනවා. එහෙම මේ කාම ආසාවෙන් කාමයට ආස කළා කාමක දේවල් බල ඉඳලා මැරිලා යන්න වෙනම කාම ප්‍රේත කාම නිරේවල් තියෙනවා. තමන්ට සතුට ගෙනලා දුන්න එකෙන්ම තමාව දුගතියට අරන් යනවා. තමාට සතුට ගෙනලා දුන්න දේම තමාව දුගතියට අරන් යනවා. දැක්කද විච දෙහුලුවත් අත්හැරීනේ. හුලුවත් ඇත්තරීනේ. අප්පසාදා කාමා අල්ප ආස්වාදයක් තියෙනවා. බහු දුක්ඛ ගොඩාක් දුක් තියෙනවා. බහු පායාසා බොහෝ වෙහෙස කරයි. ආදීනොත් බියෝ ගොඩාක් ආදීනව තියෙනවා කාම. ඊට පස්සේ අංගාරකා සූපමා කාමා බුත්තා භගවතා ගිනි අඟුරු වලක් වගේ කියලා වදාළා. ගිනි අඟුරු වලක් වගේ කියන්නේ ජීවත් වෙන්න කැමති, මැරෙන්න අකමැති, දුක් විඳින්න අකමැති කෙනෙක් ඇදගෙන ගිහිල්ලා ගිනි දළු තියෙන බුරා තියෙන මහා ගිනි අඟුරු වලකට මෙයා දාන්න හදනවා.
එතකොට අම්මෝ කියලා ඈත් වෙනවනේ වැටුනොත් ඉවරයි. ඒ වගේ කියන කාමේ වැටුනොත් ඉවරයි. වැටුනොත් ඉවරයි. ඒ නිසා අපි කියමු විවාහයකට වැටුනොත් ඉවරයි. කාම ලෝකෙට වැටුනොත් ඉවරයි. ගිනි අඟුරු ගොලකට වැටෙනවා වගේ. දැන් මං කියන්න ඕනේ බලන්න ඔබගේ ජීවිතය. සමහර මිනිස්සුම කියනවානේ අපි ගිනි ගොඩක් උඩ ඉන්නවා වගේ ඉන්නේ කියලා. මිනිස්සුම කියනවා ඇහිලා නැද්ද? ගිනි ගොඩක් උඩ ඉන්නවා වගේ ඉන්නේ කියලා. ඒ අය මොකද්ද ඔය ගිනි ගොඩ? කාමය. අපි පිච්චි ඉන්නේ කියලා කියනවා. මොකෙන්ද මේ පිච්චෙන්නේ? කාමයෙන්. දැවි ඉන්නවා. ওই තරුණ ළමා ලපටි මේ දැවි නිදා ගන්න නැතුන් ඉන්නවා. පිච්චි ඉන්නවා. මොකෙන්ද? කාමයෙන්. ඉතින් මේක ගිනි අඟුරු වලක් වගේ. තමා දෙස බලන්න. යාචිත කූපමා කාමා උත්තා භගවතා. භාග්‍යතුන් වහන්සේ වදාළේ ණයට ඉල්ලගත්ත දෙයක් වගේ කියලා. මොකද්ද මේ ණයට ඉල්ලගත්ත දෙයක් වගේ කියන්නේ? මම මේ විස්තර කරන ඒවා බුදුරජාණන් වහන්සේම තමයි විස්තර කරලා තියෙන්නේ. පෝතලිය කියන සූත්‍රය. ඔන්න අනුන්ගෙන් හොඳට ඇඳුම් ආභරණ අරගෙන මෙයා පුරසාරන් දොඩෝමින් උද්ධාමෙන් උද්ධච්ච කමින් යනවා පාරේ. ගිහිල්ලා නගරේ මිනිස්සු මැද මෙයා ඉන්නකොට අර ඇඳුමේ අයිතිකාරයා එනවා. අයිතිකාරයා ඇවිල්ලා කියනවා දියන් ඕක මගේ. ඔය ටික දියන් මගේ. ආභරණ ටික ගලවපන්, ඇඳුම් ගලවපන්. දෙන්න දියන් කියනවා. දෙන්න වෙනවද නැද්ද? දෙන්න වෙනවා. මොකද එයාගේ ඒවා ඇඳගෙන ආවේ. ඒ අතාරින්නේ ඒ ඇඳුම් ආභරණ කැමැත්තෙන්ද අකමැත්තෙන්ද? අකමැත්තෙන්. කරන්න දෙයක්වත් නැහැ. දැන් කියන්න. දැන් අනුන්ගේ දේවල්නේ. දැන් කල්පනා කරන්න බලන්න මහා පොළොව අයිති මහා පොළොවට. බිරිඳ කියන්නේ තවත් ලෝකෙකින් ආපු දෙයක්. කෙනෙක්. දරුවෝ කියන්නේ තවත් ලෝකෙකින් ආපු දෙයක්. වාහන කියන්නේ තවත් කොහේ හරි හදපු දෙයක්, තවත් කොහෙට හරි යන්න තියෙන දෙයක්. අනුන්ගේ දේවල් අපි මේ භුක්ති විඳින්නේ. මේ ඇඟ පවා අනුන්ගේ. අනිත්‍ය නැමැති අයිතිකාරයෙක් ඉන්නවා. කවුද මේ වගේ අයිතිකාරයා? අනිත්‍ය. නැත්තම් ජරා මරණ තමයි මෙයාලගේ අයිතිකාරයා. ඇවිල්ලා අවසානයේ ඔක්කොම අතාරින්න වෙනවා. දැන් කියන්න බලන්න. මැරෙන මොහොතේ මේ ඔක්කොම අතාරින්නේ කැමැත්තෙන්ද අකමැත්තෙන්ද? අකමැත්තෙන්. දරුවෝ අත්හරින්නේ, මොනුබුරෝ අත්හරින්නේ, වාහන අත්හරින්නේ, ගෙවල් දොරවල් අත්හරින්නේ, ධනය අත්හරින්නේ, මේ ශරීරේ පවා අත්හරින්නේ කැමැත්තෙන්ද අකමැත්තෙන්. නමුත් අත්හරින්න වෙනවද නැද්ද? වෙනවා. ඇයි? මේවා අනිත්‍යයි. ණයට ගත්ත දේවල් වගේ. වාහන උනත් යකඩ ගොඩවල්. අනිත්‍යයට අයිති දේවල්. ඊට පස්සේ වතු පිටි උනත් අනිත්‍යයට අයිති දේවල්. ගෙවල් දොරවල් අනිත්‍යයට අයිති දේවල්. මේ ඔක්කොම අතෑරලා යන්න සිද්ධ වෙනවා. ණයට ගත්ත ඇඳුම් අයිතිකාරයෝ ඉල්ලනකොට අකමැත්තෙන් අත්හරින්න සිද්ධ වෙනවා. ඒ වගේ මේ හැම කාමයක්ම අකමැත්තෙන් අත්හරින්න වෙනවා. කැමැත්තෙන් hina වී මැරෙන්නේ නැහැ. බලන්න ඔබ දිස. මේ දහන් ඇසෙන් බලන්න. අප්පසාදා කාම අල්පාසාදයයි. බහු දුක්ඛා දුක් ගොඩයි. බහු පායාසා පීඩාව විහිස වැඩි. ආදීනෝ එත්ත භීයෝ ගොඩාක් ආදීනෝ තියෙනවා. සුපින කූපමා කාමා වුත්තා භගවතා. භාග්‍යතුන් වහන්සේ වදාලා මේ කාමයේ හීනයක් වගේ කියලා. ඒ මොකද්ද? ඔන්න සිහිනයක් දකින්න කෙනෙක්. උයන් උද්‍යාන ගංගා නදී වල සතුටු වෙවි ඉන්නවා. ඇහැරෙනවා මොකවත් නැහැ. සිහිනකින් එක් වෙලා සොම්නසින් සිටිද්දී බොඳ වෙලා යයි ලෙස අවදි වී බලද්දී. දැන් බලන්න
ඔයාලා විවාහ වෙච්ච දවසේ තිබ්බ ප්‍රිය සම්භාෂණ හීනයක් වගේ දැන් නැහැ. ආයෙ ගන්නත් බෑ. ඔබ යම් කාම සැපයක් විඳපු මොකක් හරි දෙයක් තියෙනවා නම් ඒ දෙස බලන්න. දැන් ඒක නෑ. හීනයක් වගේ. හීනයක් වගේ. මේ කාම සැපේ කියන එක හීනයක් වගේ. ආයෙ ගන්න බෑ. සීනයක් වගේ. අපේ පාසල් ජීවිතේ අපි ඉගෙන ගත්ත කාලේ යෝන් තරුණ තරුණියත් එක්ක අපි පාසල් ගිය ටියුෂන් ගිය කාලේ කොල්ල කෙල්ලෙකුට වෙලා hina වෙවි කතා කර හිටපු ඒවා හීනයක් වගේ. ඔය දැන් ඉන්න ආච්චිලා සීයලා ඔය අම්මලා තාත්තලාම කසාද බඳින්න කලින් හොරින් බංකොල ඉඳගෙන කතා කර පැය ගණන්. දැන් ඒවා තියෙනවද? හීනයක් වගේ. හැම දෙයක්ම හීනයක් වගේ. ඒ නිසා හීනයක් වගේ කියලා කියන්න පුළුවන් ජීවිතේට නෙවෙයි කාමයට. ඒ හීනයක් වගේ කියන්නේ ආයෙ ගන්න බෑ. ආයෙ ගන්න බෑ. ඒ සැපේ ආයෙ ගන්න බෑ. අප්පසාදා කාම අල්පාස්වාදයි. බහු දුක්ඛ ගොඩාක් දුකයි. දුක් ගොඩයි. බහු පායාසා විශේෂ පීඩා වැඩි. ආදීනෝ එත් බිහියෝ ගොඩාක් ආදීනෝ තියෙනවා. මා කියන දේ බලන්න. ඔබගේ මොලෙන් කල්පනා කරලා බලන්න. මේ තමයි ජීවිතය ගැන ගැඹුරින් හිතන්න ක්‍රම. මේවා භාවනාවක් මේක. ජීවිතයේ දෙස බලන භාවනාවක්. ඊළඟට තියෙනවා රුක්කපලූපමා කාමා වුත්තා භගවතා. රුක්කපලූපමා කියලා කියන්නේ ගහක ගෙඩි වගේ කියනවා කාමය. ඒ කියන්නේ මොකද්ද? ඒ තමයි ඔන්න ගහක ගෙඩි පිරීලා. ඉතින් මෙයා ඇවිල්ලා රසායි බඩගින්නෙන් ඉන්නේ. මෙයා ගහේ නැගලා හොඳට කනවා. අත්ෙන් අත්තට පැන පැන කනවා. තව මිනිහෙක් ආවා. මේ මිනිහයාට ගහේ ගෙඩි කන්න ඕන. නමුත් ගහ නැග ගන්න බෑ. මේ මිනිහයාගේ අතේ පොරවක් තියෙනවා. මේ මිනිහයා කල්පනා කළා මට ගහේ ගෙඩි කන්න ඕන. ගහේ නගින්න බෑ. මම මේ ගහ කපනවා කියලා මේ මිනිහයා ගහ කැපුවා. තව මිනිහෙක් ගහ කපද්දී අර මිනිහයා උඩ ගෙඩි කකා ඉන්න එක දැන් හරිද? ඒ මිනිහයා ඉක්මනට බහින්න ඕන ගහෙන්. නැත්තම් අර ගහත් එක්කම පත බෑ වෙනවා. අතප්පයන් කැඩෙනවා. මැරෙනවා. දැන් මේ මොකද්ද කියන්නේ? ආන්න ඒව ගහක ගෙඩි වගේ කියනවා කාමය. මේ ජීවිතේ නැමැති දේ රස විඳින්න අපි කාමයේ හොයනවා. ඒකට අර ගහ කපන කෙනා කවුද? ජරා මරණ. අපි වේගෙන් වයසට යනවා. ඒකට වයසට ගිහිල්ලා මැරෙන්න කලින් අතාරින්න ඕන මේවා. අතාරින්න ඕන. මේ ලෝකේ කොයි මිනිස්සයාද මේ පෘථග්ජන ලෝකේ වැඩ ටික ඉවරයි කියලා හිතලා සැනසෙල්ලි මැරුණේ කෙනෙක් කියන්නේ? වැඩ ගොඩාක් කරන්න තියෙද්දි මැරුණේ. ඇයි ඒ ගෙඩි කකායිද්දි මැරුණා ගහෙන් බැස්සේ නැහැ. දැන් නම් හිතේ කාම ආසාව පොඩ්ඩක්වත් නැහැ. මං තෘප්තිමත් වෙලා ඉවරයි. මට එහෙම දෙයක් ඕනේ නැහැ කියලා කෙනෙක් ඉන්නවද? වයසට පළච්ච මේ මිනිසුත් මේ කාම දාහෙම පිච්චෙනවා. මේ ළඟදීන් අවුරුදු 75ක 100 කෙනෙක් ෆෝන් එකෙන් උදේ ඉඳලා හැන්දෑව වෙනකල් මේ පිටරට සුදු මිනිස්සු ජරා හැසිරීම් වල යෙදෙනවා. දහස් ගණන් වීඩියෝ බලලා පිස්සු හැදිලා. අවුරුදු 75යි වයස. අවුරුදු 80ක ආච්චි කෙනෙක්. ඒ ආච්චි ෆොටෝ ගහ මේ ස්මාර්ට් ෆෝන් එකෙන් මේ එක එක්කෙනාට යවනවා. තැපැල් කරලා යවනවා. පිස්සු. ඇයි මේ කාම ආසාව? තාවම ගහේ ගෙඩි කඩනවා. දැන් ගහ කපලා අවසාන මොහොතේ දැන් වැනෙනවා. මේ ගහ වැටෙන්න වැනෙනවා. ඒත් ගෙඩි කනවා.
හොඳට බලන්න. ජරා මරණයෙන් අපේ ජීවිතේ විනාශ කරද්දී අපි තව තවත් කාමයේම භුක්ති විඳින්න ඉන්නවද කියලා බලන්න. දරුවොත් එක්ක ප්‍රිය සම්භාෂණයේ යෙදিলা. ඒ වගේම මේ වතු පිටු වලින් සතුට වෙලා යාන වාහන වලින් සතුට වෙවි ඉන්න මේ ලෝකේ ජරා මරණ වලින් අවසන් වෙනවා. අපි මේවා භුක්ති විඳ විඳ සතුටින් හිටියට ජරා මරණ නැමැත්තා මේ අපේ ජීවිතේ නැමැති ගහ කපනවා. කොයි වෙලාවෙ වැටෙයිද දන්නේ. මේකෙදින් තියෙන්නේ නම් පැවිද්දේ ශ්‍රේෂ්ඨ භාවයයි. කාමයේ අත්හැරීමේ ශ්‍රේෂ්ඨ භාවය. ඕන්ට ඒ දුක නැහැ. අප්පසාදා කාම. කාමේ අල්ප ආස්වාදයක් තියෙනවා. ඒ නිසානේ මේ හිත යන්නේ. මේ ආස්වාදේ නිසා කොච්චර කිව්වා කොච්චර හිතුවත් මේක ආයෙත් යනවා. ආස්වාදයක් තියෙනවා. අප්පසාදාකාම බහු දුක්ඛ ගොඩක් දුක් බහු පායාසා ගොඩක් විහිස කරයි පීඩයි ආදීනෝ ඉත්ත බිහියෝ ගොඩාක් ආදීනෝ තියෙනවා. ඊට පස්සේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාලා අසිසූනූපමා කාම. ඒ කියන්නේ උත්ත භගවතා මාස් කපන කොටෙයි මේ මාස් කපන පිහියයි කඩුවයි වගේ කිව්වා. කාමයේ කියන්නේ. හරියට හරි. ඔන්න මාස් කපන කොටේ උඩ මාස් කපන පිහියෙන් මාස් කපනවා. කපනවා කොටේටත් නැහැ පිහියටත් නැහැ. මොකවත් නැහැ. ඇහෙන් රූප බලනවා තමාට ඉවරයකුත් නැහැ ඇහැට ඉවරයකුත් නැහැ. ඒ රූප එනවා ඉවරයකුත් නැහැ. අවසානයේ කොටේ කැපිලා ඉවර වෙනවා. පිහියක් ගෙවිලා ඉවර වෙනවා. අවසානයේ ඇහැ නිකම්ම අන්ධ වෙලා දිරලා නොපෙනී ගිහිලා මැරෙනවා. ඇහැට ඉවරයකුත් තිබ්බේ නැහැ රූප වලට ඉවරයකුත් තිබ්බේ නැහැ. ඔබ යම් කාම සැපයක් විඳලා තියෙනවා නම් බලන්න ඉවරයක් තියනවද කියලා. තමන්ටත් නැහැ වෙන කෙනෙකුටත් නැහැ. ඉවරයකුත් නැහැ. මාස් කපන කොටේ උඩ මාස් තියා කපනවා පිහි කොටේටත් නැහැ කඩුවටත් නැහැ. සතුටු වෙන්න කියලා ශබ්ද අහනවා. ශබ්දවල ඉවරයකුත් නැහැ. කනෙන් අහන එකේ ඉවරයකුත් නැහැ. ඇති දෙයක්කුත් නැහැ. අවසානයේ මිනිසු ලෙඩ ඇඳේ නිකන් දර කොටයක් වගේ මැරිලා යනවා. කෝ බලපු රූප, කෝ අහපු ශබ්ද, කෝ ඉඩකඩම්, කෝ වතු පිටි, කෝ යහන වාහන, කෝ දරුවෝ, කෝ හොයා ගෙදේවා, කෝ ආදරය කරපු අය. මගේ කියලා සොයා ගියාය කෝ. අවසානයේ මොකවත් නැහැ. ඊට පස්සේ තියෙනවා සත්‍ති සුලූපමා කාමා වුත්තා භගවතා. ඒ කියන්නේ උල් පිහියක් වගේ දෙපැත්ත කැපෙන උල් පිහියක් වගේ කාමේ. පරිස්සමෙන් අල්ලන්න ඕන නැත්තම් කැපෙන. ඒ වගේ භයානකයි කාමේ. භයානකයි කාමේ. අපි කෙනෙකුට හිතෙන් බැඳුනා කියන්නකො. අපි පරිස්සම් වෙන්නේ නැතුව තවත් කෙනෙකුට හිතෙන් බැඳුනා. ප්‍රේම කළා. ආලය කළා. ඈහෝ ඔහුව වැළඳගත්තා. ඔන්නර දෙපැත්ත කැපෙන කඩුව උල් කඩුව තමයි ඇල්ලුවේ. පෑරෙනවා. කැපෙනවා. ඊට පස්සේ යා hina වුනේ නැතත් පෑරෙනවා. කතා කළේ නැතත් පෑරෙනවා. මැසේජ් එකක් නැතත් පෑරෙනවා. දකින්න නැතත් පෑරෙනවා. වචනයක් කිව්වත් පෑරෙනවා. පෑරි අර උල් කඩුවෙන් ඇනි ඉන්න ඕන. කාමෙන්. දරු මොනුබුරු ගේ දොර වාතු පිටි ඉඩ කඩන් යහන වහන ඔයාලට ගෝචර කාරණාවක් හිතන්න. ඇනි දරුව මතක් වෙන ගානේ පිච්චි ඉනවා කියන්නේ උල ඇනෙනවා. කාමය. අප්පසාදා කාම අල්ප ආශ්වාදය. බහු පායාසං බොහෝ දුක් වෙහෙස තියෙනවා. ආදීනෝ එත්ත බිහියෝ
ගොඩාක් ආදීනවා තියෙනවා. ඊළඟට තියෙනවා සප්ප සිරූපමා කාමා වුත්තා භගවතා. සර්පෙක්ගේ ඔළුව පැත්ත වගේ කියනවා. විසගෝර සර්පෙක් ඉන්නවා. ඒ විසගෝර සර්පයාගේ ඔළුව පැත්තේ නම් අපේ කකුල තියෙන්නේ. අපි පරිස්සම් වෙන්න ඕනේද නැද්ද? කොයි වෙලාවෙ දෂ්ට කරයිද දන්නේ. භයානකයි කියන. ඒකෙම කියන්නේ කාමයේ භයානකයි. සර්පෙක්ගේ හිස පැත්ත වගේ. අනතුරුයි. තමව ලොකු විනාශයකට ඇදලා දාන්න පුළුවන් කාමය. දැන් බලන්න පවුල් අවුල් වෙච්ච ඒවා මිනි මරා ගැනීම, වසබීම්, බෙල්ල වැලලා ගන්න ඒවා, සියදිවි හානි කර ගන්න ඒවා, හිස හැරුණාට යන්නේවා, බෙහෙත් පෙති බොන ඒවා, පිස්සු හැදෙන ඒවා. ඔය ඔක්කොගේ මූල කොහෙද කියලා බලන්න. කාමය. දැන් හතර සතිපට්ඨානේ මුල් කරගෙන දොයි අරුබුද ඇති වෙන්නේ කාමය. එක කුසේ ඉපදුන දරුවෝ ටික අවසානයේ මරා ගන්න හදන්නේ ඉඩකඩම් බෙදා ගන්න. ඇයි මේ? කාමයනේ. එක බත් පිඟානේ අත් ටික දාලා කාපු පොඩි උන්. එක බත් හැලි බත් ඉදිච්ච බත් ටික කාපු දරුවෝ. අවසානයේ උසාවියේ කූඩුවට නගිනවා තෝ කියලා බැන ගන්නවා. කාමය නිසා. සහෝදරකම් අමතක වෙනවා. ඊළඟට අම්මා තාත්තා පවා අමතක කරනවා කාමය නිසා. පුංචි කාලේ ඉඳලා මලක් වගේ හදාගත්ත කෙල්ලෝ රෑ පාන්දර අම්මලට තාත්තලට නොකියා හොරෙන් පැනලා යන්නේ ඇයි? කාමය නිසා. එච්චර දේවල් කරනවා. ළමයින්ගේ ජීවිතවල ගොඩාක් හොර වැඩ. ඊළඟට රහසිගත දේවල් ගොඩාක් තියෙන්නේ කුමක් නිසාද? කාමය නිසා. මේ ගෙවල් වලට දොරවල් දානේවා, ජනෙල් දානේවා, ගේට්ටු දානේවා, තාප්ප බඳිනේවා. මේ ඔක්කොම ආවේ කුමක් නිසාද? කාමය නිසා. හොඳට බලන්න. ඊට පස්සේ ඒවට වියදම් කරන්න සල්ලි. දැන් ඒවට කාමයට වියදම් කරන්න සල්ලි බෑ. එතකොට නැහෙනවා. අවුවක් වැස්සක් නැතුව. ඒ රාජ්‍ය සේවයේ යෙදෙමින්, ඊළඟට හමුදා සේවයේ යෙදෙමින්, ගුරු වෘත්තියේ යෙදෙමින්, ඒ වගේම එක එක වෘත්තිවල යෙදෙමින් මේ සියල්ල කාම තෘප්තිය පිණිසයි. අවසානයේදී මොකෝවත් නැහැ. අවසානයේ මොකෝවත් නැහැ. මුළු ජීවිත කාලෙම කාමයේම බල හිටපු ඇස්වලයි. තවත් කෙනෙක්ගේ ඇස්වලයි වෙනසක් නැහැ. නමුත් ඇතුලේ පිච්චිල්ල තියෙනවා. ඔයාලා හිතන්නේ තිරිසන් ලෝකේ, പ്രേත ලෝකේ, අසුර ලෝකවල යන්නේ ඇයි? කාමය නිසා. ඉතින් ඒ නිසා මේ විදිහට කල්පනා කරන්න ඕන මේ කාම ආශාව හිතෙන් අයින් කරගන්න නම්. ওই විදිහට කල්පනා කරන්නේ නැතුව කාමයේ අත්හරින්නත් බෑ. අල්ලගෙන මේ ඉන්නවා. ওই විදිහට කාමයට ආශා කළා මේ ශරීරවල වලට ආශා කරලා පිනක් තිබ්බත් ආයේ මනුස්ස ලෝකයකට. මනුස්ස ලෝකයට ආවට පස්සේ දස අකුසල් පංච දුස්චරිත කෙරිලා ආයෙත් නිරේට යනවා. මෙවැනි වූ ධර්මයක් කතා කරන සෑය බෝධිය විහෙර ඈතට පේන සඳුන් කූරේ සුවඳ පැතිරිලා මල්වල සුවඳ පැතිරිලා සාදු හඬ හේවිසියන්ට ඇහෙන මේ වගේ කාලයකත් මිනිස්සු පස්පව් දස අකුසල් කරනවා නම් මේ දහං හඬ නැති වුණාට පස්සේ මිනිස්සු මොනවා නොකරයිද? කාමයට ආශා කළොත් ආයේ කාම ලෝකෙට එයි. හැබැයි නිරේ. ඊළඟ ජීවිතේ. පුළුවන් නම් අත්හැරගන්න. මේ තමයි කාමයෙන් නිදහස් වෙන වචන ටිකක්වත් ඇහෙන අවසාන යුගයේ. මේන් පස්සේ ඇහෙන්නේ. කී ගමනක් ඔය කතාව ඔබට කියනවාද? පුළුවන් නම් ගැලවිලා යන්න. මේ අවසාන යුගයයි. ඒ අපගේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ
මෙසේ වදාලා. ඒ තමයි කාමයේ ගැන වදාලා භයන්ති භික්කවේ කාමානමේතං අදි වචනං. පින්වත් මහණෙනි මේ කාමයේ කියන්නේ බයට කියන නම. අපි බය වෙනවා නම් බය වෙන්නේම කාමයක් රකින්න ගිහිල්ලා. හොඳට බලන්න. මේ ඉඩම නැති වෙයි, මේක නැති වෙයි, නෝනා නැති වෙයි, මහත්තයා නැති වෙයි, දරුවෝ නැති වෙයි, වාහන නැති වෙයි, සල්ලි නැති වෙයි. බලන්න බය එන හැටි. කාමේ නිසා බයන්ති භික්කවේ කාමාන මේතං අදි වචන. දුක්ඛන්ති භික්කවේ කාමාන මේතං අදි වචන. කාමයට දුක කියලා කියන්නේ කාමයට කියන නම. රෝගෝති භික්කවේ කාමාන මේතං අදි වචනං. රෝගය කියන්නේ කාමයට කියන නම. ගණ්ඩෝති භික්කවේ කාමාන මේතං අදි වචන. ගඩුව කියන්නේ කාමයට කියන නම. දැවිල්ල ගඩුවේ තියෙන ඇදුම් කනවා. කාමයේ කාම ආසාව ආවට පස්සේ කාමෙන් සතුටු වෙන ගියට පස්සේ ඇදුම් කනවා. හැබැයි ගඩුව උඩින් තෙල් ගාලා අත ගන්නකොට සනීපයි. ඒ වගේ පුංචි සනීපයක් තියෙනවා. ඊට පස්සේ සල්ලන්ති භික්ඛවේ කාමානමේතං අදි වචනං. හුල කියලා කියන්නේ කාමයට. පපුවට ඇනුනොත් උල ගලවන කල සනීපයක් නෑ. එයා මල් යහනක තිබ්බත්, රතු පළසක තිබ්බත්, දිව්‍ය ලෝකේ තිබ්බත්, බ්‍රහ්ම ලෝකේ තිබ්බත් උල ඇනුච්ච කෙනාට පීඩයි. කාම ආසාව හිතට ආවට පස්සේ එයා පන්සලක හිටියත්, අසපුවක හිටියත්, බස් ස්ටෑන්ඩ් එකේ හිටියත්, ගෙදර හිටියත්, තමන්ගේ වාහනේ හිටියත් කාම ආසාවේ උල ඇනිලා නම් පීඩාවෙන් ඉන්නේ. උල. ඊට පස්සේ සංඝෝති භික්ඛවේ කාමානමේතං අදි වචනං. ඇලීම, සංඝ කියන්නේ ඇලීම, එක්වීම. ඇලීම කියන්නේ කාමයට කියන නම. ඊළඟට පංකෝති භික්ඛවේ කාමානමේතං අදි වචනං. මඩ කියන්නේ කාමයට කියන නම. කාම මඩ ගොහරුව. කොහොමද වැතිරෙන හැටි, එරෙන හැටි කොහොමද? මඩේ ස්වභාවය එරෙනවා. කාමයේ ස්වභාවය එරෙනවා. මඩ කියලා කියන්නේ කාමයට කියන නම. ඊළඟට ගබ්බෝති භික්ඛවේ කාමානමේතං අදි වචනං. මෞකුස, ගැබ කියලා කියන්නේ කාමයට කියන නම. එහෙනම් මෞකුසක් කියන එකක් ලැබෙන්නේ කාමය නිසා. ඒ කාමයේ ඉක්මවපු අය මෞකුසකට එන්නේ නැහැ. එහෙනම් අපි අම්මා කෙනෙක්ගේ බඩේ ඉපදුනේම කාමයේ නිසාමයි. දැන් බලන්න ආපස්සට ජීවිතේ සීකර. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කස්මාච භික්ඛවේ භයන්ති කාමානමේතං අදි වචන. ඇයි පින්වත් මහණෙනි කුමක් කරන කොටගෙනද මේ කාමයට බය කියලා කිව්වේ? යස්මාච කාම රාග රත්ථායන් භික්ඛවේ චන්ද රාග විනිබද්දෝ දිට්ඨ ධම්මිකාපි භයාන පරිමුංචති සම්පරායිකාපි භයාන පරිමුංචති. කාම රාගෙන් යට වූ චන්ද රාගෙන් බැඳුන සත්වයා මේ ජීවිතෙත් බයෙන් නිදහස් වෙලා නැහැ. පරලොවත් බයෙන් නිදහස් වෙලා නැහැ. මේ ජීවිතෙත් මේවා රැකගන්න බයෙන් ඉන්නේ. කවුරුත් ඒවා නැති වෙයි කියලා. පරලෝකෙත් සතර අපා බය නැති වෙලා නැහැ. ඒ නිසා කාමය කියන්නේ බයට. බය කියන්නේ කාමයට. ඊට පස්සේ ওই විදිහටම රෝග දුක කියන්නේ කාමයේ තියෙන කෙනාට මේ ජීවිතෙත් දුක ඉවර නැහැ. පරලෝකෙත් දුක ඉවර නැහැ. මේ ජීවිතෙත් රෝගයක් ඇදුම් කනවා. ඒ වගේම රෝගයෙන් පීඩා විඳින එක ඉවර නැහැනේ. කාම කියන්නේ රෝගයන්නේ. ඇඟේ ඇති වෙච්ච රෝගයකට නම් බෙහෙත් කළ හැකි. කාම ආසාවක් ඇති වුණාට පස්සේ කොහොම මේ බෙහෙත් කරන්නේ? ඒ නිසා මේ ජීවිතෙත් රෝග සංසිඳිලා නැහැ, පරලෝකෙත් සංසිඳිලා නැහැ. gaduwak වගේ. ඒ නිසා මේ ලෝකෙත් දුකෙන් නිදහස් වීමක් නැහැ, පරලෝකෙත් දුකෙන් නිදහස් වීමක් නැහැ. මේ අම්මා කෙනෙක්ගේ කුසට මේ ජීවිතෙත් අපි ආවේ කාමයේ නිසා. ආයේ යන්න වෙන්නේ කාමයේ නිසා. ඒ නිසා කාමයේ
මව් කුස කියලා කියනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ගාථාවක්. බයං දුක්ඛංච රෝගෝච ගණ්ඩෝ සල්ලංච සංගෝච පංකෝ ගබ්බෝච උභයං ඒතේ කාමා පවුච්චති. බය යනුවෙන්, දුක යනුවෙන්, රෝගය යනුවෙන්, ගඩුව යනුවෙන්, හුල යනුවෙන්, ඇලීම යනුවෙන්, මඩ යනුවෙන්, මව් කුස යනුවෙන් මේ කාමයන්ට කියන නම් තියෙනවා. පෘථග්ජන සත්වයා එහි ඇලී ඉන්නවා. නුවණින් විමසන කෙනා කාමයට ඇයි බය කියන්නේ? ඇයි දුක කියන්නේ? ඇයි උල කියන්නේ කියලා නුවණින් විමසන්න මේක භාවනාවක්. ඊළඟට තියෙනවා ඕතින්නෝ සාත රූපේන පුනගබ්බහය ගච්ඡති යතෝච බික්ඛු ආතාපි සම්පජඤ්ඤං නරිච්ඡති. මිහිරි වෙස්ගත් කාමෙහි බැසගත් තැනැත්තා යලි මව් කුසක් කරාම යයි. යම් කලක භික්ෂුව කෙලෙස් තවන වීරියෙන් යුතුව නුවණින් විමසීම අත් නොහරීද සෝ ඉමං පලිපතං දුග්ගං අතික්කම්ම තථාවිදෝ පජං ජාති ජරූපේතං පන්දමානං අවික්කති. මේ කාමයේ අත්හැරපු කෙනාට ඔහු කාමයෙන් ඈතර වෙලා මේ අසුරුතවත් පුතජන ලෝකය කාමයෙන් සැලිසැලී ඉන්න හැටි බලන්න පුළුවන් කිව්වා. කාමෙන් නිදහස් වුණ කෙනාට තමයි කාමේ ඉන්න අය සැලෙන හැටි බලන්න පුළුවන්. අනිත් අයට පේන්නේ. ඒ නිසා පින්වතුනි ඔන්න කාමයේ ගැන බුදු අදන් කීපයක් සිහි කළා. නුවණ කාරණාව තියෙනවා නම් සිහි කළා බලන්න. මේ ජීවිතේ ගිනි නිවා ගන්න බලන්න. පිනක් තියෙනවා නම් කාමයේ අත්හරින්න. ඒ පිනේ විපාක ලබා ගන්න. උතුම් නෛෂ්කර්ම්‍ය පුරුදු කරන්න. උතුම් අත්හැරීමෙන් සැපේ අත්දකින්න. එසා ඔබ සියලු දෙනාට කාමයේ නැමැති දුකින් නිදහස් වෙන්න වාසනාව ලැබේවා.